මායා ගුරුකුලයත් සමග එකතු වෙන ඔබ සියලුම දෙනාට ආයුබෝවන්. හොඳයි අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පස්සේ කියන්නේ මේ 2025 මැයි 14 වෙනිදා සිද්ධ වුණ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය මේෂ ලග්නයෙන් උපන් ඔබට කොහොමද ඉදිරි වසරක කාලය තුලදී බලපාන්නේ කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් විසින් අපි සාරාංශගත කරපු කරුණු තමයි මේ විදිහට ඔබට බොහොම නිවැරදිව ඉදිරිපත් වෙන්නේ. හරි ඔබ හොඳින් මතක් කරලා බලන්න 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් ඒ කියන්නේ මීට වසර 12කට කලින් කාල සීමාවේ වසරක කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ඔබට ජීවිතේ අලුත් වටයකින් මේ ඉදිරි වසරක කාලය තුලදීත් අත්දකින්න හම්බෙයි ජීවිතේ තව අලුත් අත්දැකීම් එක්ක. ඒක ටිකක් වෙනස් වෙනවා 2025 ඔක්තෝබර් 18 ඉඳලා 2025 දෙසැම්බර් 5 වෙනකල් මාසයක එකමාරක පමණ කාල සීමාවේදී මොකද తాවකාලිකව ගුරු ග්‍රහතුමා කටක රාශියට සම්ප්‍රාප්ත වෙනවා මේ මාසයක එකමාරට විතරක්. හැබැයි ආයෙත් මිථුන රාශියට තමන්ගේ වක්‍ර ගමනින් පැමිණෙනවා. ඒ නිසා අපි මේ ඔබට කියන අනාවැකි 2025 මැයි 14 ඉඳලා 2026 ජුනි 2 වෙනිදා වෙනකල් වසරක පමණ කාලය තුලදී වළංගුයි. මේෂ ලග්නයෙන් උපන් ඔබට වාසනාව පෙරපින් සහ ඔබ කරපු යහපත් ක්‍රියාවන් වල ප්‍රතිඵල සුබ විදියට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න කාල සීමාවක ආරම්භය තමයි මේ ගත වෙන්නේ. මේ ගුරු ග්‍රහතුමාගේ මාරුවත් සමග ඔබ තුලින් අලුත් ආරම්භයන් අතරමඟ නැවතිලා තිබ්බ වැඩ කටයුතු වල නව ආරම්භයන් නැත්නම් නව රැකියා වගේ දේවල් අපිට දකින්න පුළුවන්. ඔබ ඔබේ සහජ දක්ෂතා තුලින් හරි ඔබේ සොයසායෙන් හරි නැගී සිටිනවා දකින්නත් පුළුවන්. අනිවාර්යෙන් ඔබ සතු සහජ දක්ෂතාවන් භාවිතා කරන්න පටන් ගන්න. ඒක ඔබට ඉතා ඉහළ වාසියක් මේ ඉදිරි වසරක පමණ කාල සීමාවදී අත් කරලා දෙයි සහ ඒ දාගන්න අඩිතාලම ඔබේ ජීවිත කාලයටම වැදගත් වෙයි. මීට ආසන්න කාල සීමාවේදී සිද්ධ වෙච්ච රාහු කේතු ග්‍රහ මාරුවත් උපකාරී වෙලා ඔබේ ධනය ආර්ථික ශක්තිය ආදායම් මාර්ගවල කැපී පෙනෙන ඉහළ යාමක් දකින්නත් පුළුවන්. ඒ වගේම අපි අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද මේ ගුරු ග්‍රහ මාරුව වගේම රාහු කේතු ග්‍රහ මාරුව ඔබට බලපාන්නේ කොහොමද? සහ ඔබේ පවුලේ අය ඔබේ සමීපතම නියෝජනය වෙන ඔබ නිතර ගනුදෙනු කරන චරිත නියෝජනය වෙන අනිත් රාශිවලට මේ ග්‍රහ මාරුන් බලපාන්නේ කොහොමද කියලාත් අපි ඉදිරි දිනවලදී දිගින් දිගටම කතා කරනවා. මේ කාලයේදී ඔබට සතුටු විය හැකි රැකියාව අවස්ථා, ඒ වගේම රැකියාවල උසස් වීම, විදේශ ධනෙ නිර්මාණය වීමේ අවස්ථා ඇති වෙනවා. විදේශ ගමන් සඳහා දුර බැහැර ගමන් සඳහා අවස්ථාව සැලසෙනවා. වගේ මේ වගේ විශාල යහපතක් ඔබට අත්දකින්නත් පුළුවන් වෙයි. ඒ වගේම රැකියාව වශයෙන් ගුරු වෘත්තිය, sannivedana, මාධ්‍ය ශාස්ත්‍රයේ, තාක්ෂණික අංශයේ, software engineering, ක්‍රීඩාංශවල කටයුතු කරන මේෂ ලග්න හිමියන්ටත් මේ කාලේ විශේෂයෙන් වාසිදායක අවස්ථා සැලසෙනවා. ඒ වගේම විදේශ අධ්‍යාපනය සඳහා මේ ග්‍රහ මාරුව විශේෂයෙන් යහපත් වෙනවා. ලංකාවේ වුණත් ඔබේ නැවති තිබුණු අධ්‍යාපන කටයුතු වලින් ආරම්භ කිරීම වගේ දේවල් නැත්නම් කරන් යන අධ්‍යාපන කටයුතු වල ඉතා ඉහළ මට්ටමේ ජයග්‍රහණත් මේ කාලයේදී ඔබට අත්දකින්න අත්විඳින්න පුළුවන්. තාක්ෂණික අංශ, IT, අලුත් භාෂාවන්, ශාස්ත්‍රීය කටයුතු නැත්නම් ගුප්ත ශාස්ත්‍රීය දේවල් වගේ කාරණා වුණත් ඉගෙන ගන්න ඔබට උනන්දුවක් ඇති වෙනවා. ඒ සඳහා අවස්ථාත් නිර්මාණය වෙයි. ඔබේ රැකියා ස්ථානයේ සිටින ඉහළ නිලධාරීන්ගෙන් නැත්නම් ඔබ අධ්‍යාපනය කරන කෙනෙක් නම් ඔබේ ගුරුවරුන්ගෙන් නැත්නම් සාමාන්‍ය ජීවිතයේදී ඔබට වඩා වයස්ගත වැඩිමහල් පුද්ගලයන්ගෙන් විශේෂ සහයෝගයක් ඔබට මේ ඉදිරි වසරක පමණ කාලයේදී ලැබෙනවා. ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට වැඩිහිටියන්ගේ ආශිර්වාදයත් සමගම ඔබේ ආදර සම්බන්ධතා සහ නැත්නම් විවාහ කටයුතු ඉෂ්ට සිද්ධ කරගන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම අපි ගත්ත ලබන මාසෙදී සිකුරු ග්‍රහතුමත් ඔබේ ලග්න භාවයට පැමිණෙනවා. ඔබ ඒ ජුනි මාසයේ ගත්තත් වෙනදාට වැඩිය බොහොම ලස්සනට ආකර්ශනීය වෙන්න ඔබ තුලින්ම උත්සාහ කරනවා. වගේම සමාජයටත් ඔබ ආකර්ෂණීය විදියට දැනෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔබ ඔබේ කටයුතු වලදී දූරදර්ශීව හිතන්න ඕනා කියලා හිතනවා සහ ඔබ ඇඟ ඇතුළේ මේ සඳහා උත්සාහ කරනවා. හැබැයි කොහොම වුණත් එකවරම කලබල තීරණ ෂණික තීරණ ගන්නවා දකින්නත් පුළුවන්. එක තැනක රැඳී සිටීමේ හැකියාව සාපේක්ෂව ටිකක් අඩුයි. ඒ තත්ත්වය ගැන ඔබ සැලකිලිමත් වෙන්න ඕන. හැබැයි මේ මොන තත්ත්වයන් ආවත් ඔබ මොන බාධකයක් ආවත් ඒ අවස්ථාවන් මැඩගෙන ඔබේ අරමුණ කරා කොහොම හරි යන්න ඕන කියන අපි කියන්නේ gut feeling එක කියලා. ඒ අරමුණ වෙනුවෙන් යන්න ඔබ උත්සාහයෙන් කටයුතු කරනවා. හැබැයි ඔබ අන් අය සමග කතා කිරීමේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබ තුලින්ම කියවෙන වචන වලින් සහ ඔබ හිතන්නේ නැතුව කරන කටයුතු නිසා අන් අය ඔබ වරදවා වටහා ගන්නත් අවස්ථාවන් නිර්මාණය වෙන්න පුළුවන්. ඔබේ සීමාවන් අවබෝධ කරගෙන කටයුතු කරන්න. ඔබ බුද්ධිමත් වුණොත් ඔබට බොහොම පහසුවෙන් මේ තත්ත්වයන් වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට ඔබට හිතෙනවා අනිත් අයගෙන් වෙන වෙලා තනියම තමන්ගේ කටයුතු වලට අවධානය යොමු කරන්න ඕන කියලා. ඒක හොඳයි. හැබැයි පෞල් ජීවිතයක් ඔබ ගත කරද්දී ඔබේ සමබරභාවය ඔබ විශේෂයෙන් පවත්වා ගන්න කටයුතු කරන්න. ඒ වගේම ඔබ වෙන කාලයන්ට වඩා ඔබේ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරුවක්, පින්දහම් කටයුතු වලට සම්බන්ධ වීම දකින්න පුළුවන් සහ ඒවට අවස්ථාත් විශේෂයෙන් සැලසෙනවා. ඒ වගේම ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වීම. මොකද මේ වෙලාවේදී ගුරු ග්‍රහතුමා තුන්වැන්නට ඇවිත් ඔබේ වාග්යස්ථානය, පුණ්‍යස්ථානය දකිනවා. ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන තරමට ඔබේ ලෞකික ජීවිතයේ ඔබේ ආදරය, ධනය, මිල මුදල්, රැකියා අවස්ථා, ඔබේ ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වීමේ හැම දෙයක්ම සාර්ථක වෙන්න විශේෂ ආශිර්වාදයක් ඔබට මේ වෙලාවේ ලැබෙනවා. ඔබ ආධ්‍යාත්මික කටයුතු නැඹුරු වෙද්දී කියන වෙන කාලයකට සාපේක්ෂව ඒක වැඩිපුර ලැබෙනවා. ඒ තල්ලුව විශේෂයෙන් ලැබෙනවා. ඒ හින්දා ඔබ අනිවාර්යෙන්ම ආධ්‍යාත්මික කටයුතු වලට ඔබේ තියෙන නැඹුරුව
ඉතාම හොඳින් පවත්වාගෙන යන්න ඔබ ඔබේ රැකියාවෙන් වැටුපක් ගත්තත් හැම මාසෙම ගන්න වැටුපෙන් සුළු මුදලක් හරි යහපත් ක්‍රියාවන් වලට ආධ්‍යාත්මික කටයුතු වලට යොමු කරවන්න. මොකද මේ වෙලාවේ ඔබ ඒ සඳහා යොමු කරන රුපියල් 1000 ඔබට රුපියල් ලක්ෂයක් වෙලා නැවත අපිට ලැබෙන්න පුළුවන්. සෞඛ්‍ය සම්බන්ධයෙන් ගත්තොත් බෙල්ල අමාරු, රයිස් වල අමාරු, අත් දෙක සහ කන්වල සම්බන්ධ රෝග සම්බන්ධයෙන් ඔබ සැලකිලිමත් වන්න. සිත සංසුන්ව තියාගන්න, භාවනාව වගේ ආධ්‍යාත්මික කටයුතුත් එක්ක නිරන්තරයෙන් ජීවත් වෙන්න. අසරණ මිනිස්සුන්ට උදව් කරන්න, උදව් අවශ්‍ය තැන්වලට උදව් කරන්න, ලස්සන හිතක් හැමතිස්සෙම පවත්වාගෙන යන්න. ඔබට සියලු යහපත සැලසේවා. ජය වේවා. වසර 12කට පස්සේ සිද්ධ වුණ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය වෘෂභ ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුළ, ඒ කියන්නේ 2025 මැයි මාසේ 14 වෙනිදා ඉඳලා 2026 ජූනි මාසේ 2 වෙනිදා වෙනකල් කාල සීමාව තුළ ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ඉදිරිපත් කරන්නෙත්. හොඳයි, ඔබ වෘෂභ ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න, මීට වසර 12කට කලින්, ඒ කියන්නේ 2013 ජූනි මාසේ ඉඳලා 2014 ජූනි මාසේ වෙනකල් ඒ වසරක කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ ආයවටයකින් ඔබට මේ ඉදිරි වසරක කාලය තුලත් අත්දකින්න හම්බෙයි, අලුත් අත්දැකීමුත් සමගම. ඉතින් ගුරු ග්‍රහතුමා ඔබගේ ලැබීම් ගැන කියවෙන අයස්ථානය, කියන්නේ 11 වෙනි සහ 8 වෙනි භාවයේ නියෝජනය කරමින් තමයි ඔබේ දෙවැන්නට, ඒ කියන්නේ ධනස්ථානයට, මිථුන රාශියට සම්ප්‍රාප්ත වුණේ. මිථුන රාශිය තුල ගුරු ග්‍රහතුමා පිළිවෙලින් මුවසිරස අද පුනාවාස කියන නැකත් තුන තුල ගමන් කරනවා. ඔබට ධනය ලැබීම් සම්බන්ධයෙන් ඉතාමත් හොඳ කාල සීමාවක් තමයි මේ ආරම්භ වුණේ. මොකද මේ ඔබේ ආර්ථික ශක්තිය ඉහළ යමින් ස්ථාවර වෙන සහ ඔබට නව වටිනාකම් එකතු වෙන, හදිසි ධනලාභ ලැබෙන, ඒ වගේම වෙනදට සාපේක්ෂව ඔබට බොහොම ප්‍රසන්න පෙනුමක් ලැබෙන, ජීවිතයට අලුත් කලෙලියක් වැටෙන කාලයක් තමයි මේ ගුරු ග්‍රහ මාරුවත් සමග ආරම්භ වුණේ. ඒකට ඔබේ 11 වෙනි ප්‍රබලව ඉන්න ශනි ග්‍රහමාරුව, රාහුකේතු මාරුව, ඒ ආසන්න කාලේ සිදුවුණු ඒ ග්‍රහමාරුත් විශේෂයෙන් හේතු වෙනවා. ඒ සෙනසුරු මාරුව, රාහුකේතු ග්‍රහමාරුව සහ අනිත් විශේෂ ග්‍රහමාරුන් සහ ඒ ආසන්න තත්ත්වයන් ගැන අපි ඉදිරි වීඩියෝ මාලාවකින් සවිස්තරාත්මකව කතා කරනවා. ඒ නිසා අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. මේ කාලේදී ඔබේ ජීවිතේ පරිවර්තනීය වෙනසක් සිද්ධ වෙනවා. ඔබේ රැකියාවල උසස් වීම, නැත්නම් නව රැකියාව ලැබීම, නැත්නම් ඔබේ වෘත්තිමය ජීවිතයේ තීරණාත්මක සාධනීය වෙනස්කම් මේ කාලෙදි සිද්ධ වෙනවා. ඔබට අත්දකින්න පුළුවන්. ඒ තුලින් ඔබට ධනය, ගෞරවය වගේම සාර්ථකත්වයක් හිමි වෙනවා. විශේෂයෙන්ම ඔබේ රැකියාව තුළ ඔබට අන් අයට නායකත්වය ලබා දෙන්නත්, ඔවුන්ගේ සහයෝගය වෙනදාට සාපේක්ෂව ඉතාම හොඳින් ලබා ගන්නත් ඔබට හැකි වෙනවා. පොදුවේ ගත්තහම ඔබ අන් අයට උපදෙස් දෙන, ඔබේ වචන බොහොම කල්පනාකාරීව භාවිතා කරන, ප්‍රායෝගික සහ පරිණත තීරණ ගන්න ස්වභාවයක් මේ කාලෙදී අපිට දකින්න පුළුවන්, හැඟීම් වලින් තීරණ ගන්නවට වඩා. ඒ කියන්නේ ඔබට මේ කාලේ ඔබට තියෙන ප්‍රශ්නයක් වුණත් ඔබ බොහොම පරිණතව විසඳ ගන්න කාලයක් වගේම කිසිම ඍණාත්මක භාවයක් නැතුව ඕනෑම අභියෝගයක් ජය ගන්න ශක්තියක් ඔබ තුලින්ම ඔබ සකස් කර ගන්නවා. ඒ වගේ මේ කාලේදී ඔබ හැමෝමත් එක්ක සුහදශීලීව, අපි කියන්නේ හැමෝම බැලන්ස් කරගෙන කටයුතු කරනවා කියලා, ඒ ආකාරයෙන් කටයුතු කරනවා දකින්න පුළුවන්. විශේෂයෙන්ම ඔබ වෘත්තිමය ජීවිතයේ මොනම හේතුවක් නිසාවත් අනවශ්‍ය ප්‍රශ්න නිර්මාණය කරගන්න එපා. ඒ වගේම ඔබ ව්‍යාපාර කරනවා නම් මේක ඉතාම හොඳ කාලයක් ඔබට ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න වගේම නව ආයෝජනයන් සිද්ධ කරන්න. ඒ වගේම ඔබේ පවුලේ සමීපතමෙක් සමග, ඒ කියන්නේ ඔබේ සැමියා, බිරිඳ, දරුවෝ හෝ පවුලේ සමීපතමෙක් සමග හවුල් ආයෝජනයන් කරන්න සහ ඒ ආයෝජනයන්ගෙන් ව්‍යාපාරයන්ගෙන් ලාභ නිර්මාණය කරගන්නටත් ඔබට මේක ඉතාම හොඳ කාලයක්. ධනය වගේම ඔබට සමාජ ඉදිරියේ ඔබේ හැකියාවන් එලි දක්වන්නත්, ඒ වගේම වැඩි සාර්ථකත්වයක් අත් කරගන්නත් මේ කාලෙදි හැකි වෙනවා. මේ කාලෙදි විදේශයන් සම්බන්ධ රැකියාව සහ ව්‍යාපාර, අන්තර්ජාලය, තොරතුරු තාක්ෂණය, කියන්නේ IT ෆීල්ඩ් එක සම්බන්ධ ආදායම් විපයීම්, ඒ වගේම ඔබේ නායකත්වය සහ උපදේශන හැකියාවන් භාවිතා කරලා කරන්න පුළුවන් ආදායම් විපයීම් තුලින් ඔබට ඉතාම සාර්ථකත්වයක් අත් කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ පවුලේ අය සමග බොහොම සහයෝගයෙන් හිතවත්ව කටයුතු කරනවා දකින්න පුළුවන්. ඔවුන්ට බොහොම උදව් උපකාර කරනවා, ඔවුන් වෙනුවෙන් වියදම් කරනවා දකින්නත් පුළුවන්. ඒ වගේම ඔබේ පවුලේ කෙනෙක් සම්බන්ධ කවර හෝ උත්සවයක්, ඒ කියන්නේ විවාහ උත්සවයක් වගේ උත්සවයක් මේ කාලේදී යෙදේවි. ඒ වගේම ඔබේ පවුලට දරුවෙක් හෝ අලුත් සමාජිකයෙක් එකතු වීමේ අවස්ථාවකුත් නිර්මාණය වෙලා තියෙන්නේ. ඔබේ අහලුවන්ගෙන් උනත් ඔබට විශේෂ සහයෝගයන් ලැබෙන කාලයක් තමයි මේ ගත වෙන්නේ. ඒ වගේම මේ කාලෙදී ඔබට ලස්සන නිවසක් ඉදි කරන්න හෝ එවැනි නිවසක පදිංචි වෙන්න අවශ්‍ය නම් ඔබට හැකියාව මේ කාලෙදී නිර්මාණය වෙනවා. ඔබේ සබඳතා තුළදී ඔබේ හැඟීම් සම්බන්ධව හැඟීම් පාලනය කරගෙන බුද්ධිමත්ව කටයුතු කරන්න ඕන. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ අධ්‍යාපන කටයුතු ඔබ බොහොම සාර්ථකව සහ විධිමත්ව සම්පූර්ණ කරගන්නවා වගේම බොහෝ තරඟයන්ගෙන් ඉහළ ජයග්‍රහණයක් ලබා ගන්නත් ඔබට හැකි වෙනවා. ඒ වගේම අලුත් විෂයන් ඉගෙන ගන්න නැඹුරු වීම වගේම ඒවයින් ඔබට වටිනාකම් නිර්මාණය කර ගැනීමත් මේ කාලේදී සිද්ධ වෙනවා. ඒ වගේම ඔබ මේ කාලේදී ගුප්ත ශාස්ත්‍රයන්ට, ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට සාපේක්ෂව වැඩි නැඹුරුවක් දක්වනවා වගේම ඒවයින් ඔබට වටිනාකම් සාර්ථකත්වයක් අත් කරගන්න
වුණත් හැකියාව ලැබෙනවා. මේ වගේ අලුත් වටිනාකම් නිර්මාණය කරගන්නවා වගේ ඔබ සතු වටිනාකම්, ඒ කියන්නේ ඔබේ සතියන සහජ දක්ෂතාවයන් වගේ වටිනාකම් වලට ඔබ වටිනාකමක් දෙන්න මේ කාලෙදි ක්‍රියා කරන්න ඔබට ඒක ජීවිතේ ඉදිරි කාලයේදී අතිශයින්ම වැදගත් වේවි. ඔබේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කිරීමේදී ඔබේ මෙතෙක් කාලයක් පැවති රෝගාබාධ සුව වීමේ මාර්ගයන් නිර්මාණය කරගන්න ඔබට මේ කාලෙදි පුළුවන් වෙයි. නමුත් දත් සහ මුඛය සම්බන්ධ රෝග, උගුර සහ තයිරොයිඩ් ග්‍රන්ථිය සම්බන්ධ රෝග ගැන ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේ මේ කාලෙදි ඔබ තරමක් මහත් වෙන්න පුළුවන්. ඒ නිසා ආහාර පාලනයේදී සැලකිලිමත් වෙන්න. පොදුවේ සැලකීමේදී ධනලාභයන්, රැකියාලාභයන් සහ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සහ ස්ථාවරත්වයන් ඇති වෙන කාලයක් තමයි ඔබට මේ ගත වෙන්න නියමිත. එහි වාසිය වැඩි කර ගැනීමට, ඒ කියන්නේ විශේෂයෙන්ම මේ වෙලාවේ ඔබේ ගුරු, රාහු, සෙනසුරු ප්‍රබල ග්‍රහයන් තිදෙනෙක් මේ තාම බලවත්ව ගත වෙන කාලයේදී විශේෂයෙන්ම ඔබ ධනෙ ඉපීමේදී සහ ඔබ සාර්ථකත්වය වෙනුවෙන් කරන කවර කටයුත්තක් පිටුපස වුණත් යහපත් අරමුණක් තියාගන්න. අනිවාර්යයෙන්ම ධාර්මික මාර්ගයෙන් පමණක් ආදායම් නිර්මාණය කරගන්න, පරිණතභාවය, ඉවසීම, අර්ථවත් වචන භාවිතය ප්‍රගුණ කරන්න, උදව් අවශ්‍යයට උදව් කරන්න, අනිවාර්යයෙන්ම ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන්න, තේරුමක් ඇති ජීවිතය, ලස්සන හිතක් පවත්ව ගන්න. ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුළ පිළිවෙලින් මොහ සිරස අද පුනාවාස යන නැකත් තුළ ගුරු ග්‍රහතුමාගේ ගමන මිථුන ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුළදී, ඒ කියන්නේ 2025 මැයි 14 සිට 2026 ජුනි 2 වෙනිදා දක්වා බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ විදිහට ඉදිරිපත් කරන්නේ. හොඳයි, මිථුන ලග්නයෙන් උපන් ඔබ මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණ ආකාරය කොහොමද කියලා. මේ සමහර අත්දැකීම් ජීවිතයේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි, තව අලුත් අත්දැකීම් සමගම. ගුරු ග්‍රහතුමා ඔබගේ 7 වෙනිාධිපති සහ 10 වෙනිාධිපති ලෙස ඔබගේ පළවෙනි භාවයට, ඒ කියන්නේ ලග්න භාවයට තමයි සම්ප්‍රාප්ත උනේ. ඒ කියන්නේ නැගෙනහිර දිශාවට. ගුරුට ලග්න භාවය ඊටම බලවත් ස්ථානයක් විදිහට තමයි සැලකෙන්නේ. ඒ වගේම අනෙක් ග්‍රහ දෝෂ, අනිත් දෝෂ භංග කරන ස්ථානයක් විදිහට තමයි සැලකෙන්නේ. ඒ නිසා ඔබ මේ කාලේදී බොහොම දූරදර්ශීව සිතන්න පුරුදු වෙන, ස්ථානෝචිත ප්‍රඥාවෙන් කටයුතු කරන්න නැඹුරු වෙන කාල සීමාවක් විදිහට මේ කාල සීමාව හඳුන්වන්න පුළුවන්. ඒ වගේම කාලයක් තිස්සේ විසඳා ගැනීමට අපහසු වූ ප්‍රශ්නයක් වුණත් බොහොම සංසුන්ව බුද්ධිමත්ව විසඳ ගන්න ඔබ නැඹුරු වෙනවා මේ කාලේදී. මේ කාලේදී ඔබ දන්නවා අනෙක් පුද්ගලයන් සමග සහ කාරණා සම්බන්ධව හරියටම ගණදුව කරන්න ඕන කොහොමද කියලා. නමුත් මේ ආසන්න කාලයේදී සිද්ධ වුණ රාහු, කේතු, සෙනසුරු ග්‍රහ මාරු සමග මේ සමහර කාරණා සම්බන්ධයෙන් තරමක් විපරීත තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉදිරියේදී අනෙක් ග්‍රහ මාරුන් සම්බන්ධව සවිස්තරාත්මකව තොරතුරු දැනගන්න අපිව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒක ඔබට ඉදිරියේදී බොහොම ප්‍රයෝජනවත් වේවි. ගුරු මිථුන ලග්නයට බාධක ග්‍රහය වුණත් ලග්න භාවයට සුබ පළත් කරලා දෙනවා. මේ කාලේදී කවර ආකාරයේ කටයුත්තකදී වුණත්, කවර ආකාරයේ තත්වයකදී වුණත් ඔබ බොහොම අධිෂ්ඨානශීලීව තමන්ගේ අරමුණ වෙනුවෙන් නොසැලී කටයුතු කරනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ පින්කම්, ආධ්‍යාත්මික කටයුතු වලට තරමක් වැඩිපුර නැඹුරු වෙනවා දකින්න පුළුවන්. ඒ දේවල් හින්දාම ඔබට ජීවිතේදී බාධාවක් ආවත් උදව් අවශ්‍ය අවස්ථාවේදී කාගෙන් හරි උදව්වක් ලැබෙනවා ඔබට අත්දකින්න පුළුවන් වෙයි. ඒ වගේම විශේෂයෙන්ම මේ කාලේදී ඔබට ගෞරවනීය පුද්ගලයන්, වැඩිහිටියන් වැඩිපුර ආශ්‍රය කරන්නත්, ඔවුන්ගේ සහයෝගය ලබා ගන්නත් හැකි වෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔබට ඔබගේ බිරිඳගේ නැත්නම් සැමියාගේ සහ දරුවන්ගේ විශේෂ සහායක් මේ කාලේදී හිමි වෙනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ අවිවාහකයි නම් ඔබට මේ කාලේදී සුදුසු ආදර සම්බන්ධතා සහ මංගල යෝජනා මුණ ගැසේවි. ඒ වගේම විවාහ අපේක්ෂා කරන අයට මේ කාලේදී විවාහ වෙන්නත් අවස්ථාව සැලසේවි. ගුරු ග්‍රහතුමා ලග්න භාවයේ ඉඳලා ඔබේ 7 වෙනි භාවයේ දැකීම සහ තවත් ග්‍රහ පිහිටීම් නිසා. ඒ වගේම ඔබගේ ආදරවන්තය හෝ ආදරවන්තියගෙන්, බිරිඳ හෝ සැමියාගෙන් ඔබට සාධනීය බලපෑමක් මේ කාලේදී විශේෂයෙන් අත්දකින්න අත්විඳින්න ලැබෙනවා. ඔබව තවදුරටත් දියුණු කරන්න, නිවැරදි කරන්න උන් සැලකිය යුතු කාර්යභාරයක් මේ කාලේදී ඉෂ්ට කරනවා. ඒ හින්දාම මේ කාලේදී ඔබ සාර්ථක වෙද්දී, තමන්ගේ අරමුණු වලට ફોකස් වෙද්දී, තමන්ගේ සමීපතමයන් මගහැරෙන්න නොදී සමබරතාවයෙන් යුතුව කටයුතු කිරීම ඉතාම වැදගත්. ඔබගේ රැකියාව සහ ආදායම් මාර්ග සම්බන්ධව කතා කළොත් ඔබගේ රැකියාව වෙනස් කිරීමට නැඹුරු වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. රැකියාව පිළිබඳව ඍණාත්මක සිතෙන, සමහර වෙලාවට රැකියාව එපා වෙලා යන කාලයක් විදිහට ඔබට මේ කාලේ දැනෙවි. ඒ හින්දාම හදිසි රැකියාව වෙනස් වීම කරන්නට හිතෙන, ඒ වගේම ඔබේ ස්ථාවර ආදායම් මාර්ගයන්ගේ, ඒ වගේම ව්‍යාපාරයන්ගේ සහ පොදුවේ සමස්ත ජීවිතේම බරපතල වෙනස්කම් කිරීමට ඔබ නැඹුරු වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ කාරණාවදී නම් ඔබ ඉතාම හොඳින් සිතා බලා, ආයමත් වතාවක් සිතා බලා තීරණ ගැනීමට කටයුතු කරන්න ඕන. නැත්නම් ඔබ අසීරුතාවයන්ට සහ රැවටීම් වලට ලක් වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ ගත වෙන්නේ රැකියා ස්ථානය තුල සහ ඔබේ ආයතන ප්‍රධානීන් සමග අනවශ්‍ය ප්‍රශ්න හදාගන්නේ නැතුව හැමදෙනාම සමග සුහදශීලීව ඔබ කටයුතු කළ යුතු කාලයක්
කාලයක්. ඒ වගේම මේ කාලයේ විදේශ රැකියාව සම්බන්ධයෙන් ඔබට ඉතාම යහපත් වේවි. ඒ වගේම ඔබගේ ඥාතීන් සහ සහෝදරයන් සමග ගැටුම් ඇති කර ගැනීමෙන් සහ ඔවුන් නිසා ප්‍රශ්න වලට පැටලිය හැකි තත්ත්වයන්ගෙන් ඔබ මේ කාලයේදී ප්‍රවේශම් වීමට වග බලා ගන්න ඕන. ඔබගේ අධ්‍යාපන කටයුතු වලට නම් මේ ඉතාම සුබ කාලයක්. තරඟ විභාග ජයග්‍රහණ, උසස් අධ්‍යාපනයේ, විදේශ අධ්‍යාපනය යන කාරණාවලින් ඔබට විශේෂයෙන් සුබ පළත් කරගන්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබ දන්නවා ඔබ ඉගෙන ගන්න ඕන මොනවද සහ ඉගෙන ගන්න ඕන කොහොමද කියලා. ඒ වගේම ඔබ නව තාක්ෂණික විෂයන් අධ්‍යයනය තුළින් සහ ඒ ලබා ගන්න දැනුම ඔබගේ අනිත් අධ්‍යාපන කටයුතු වලට සහ වෘත්තිමය සාර්ථකත්වයන් සඳහා විශේෂයෙන් යොදා ගැනීම ඔබට ඉතාම යහපත් ආකාරයෙන් සාර්ථකත්වයේ දොරගුළු විවර කරනවා දකින්න පුළුවන් වෙයි ඔබට. ඒ නිසා ඒ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරන්න. ඒ වගේම ඔබ මේ කාලේදී අන් අයට උපදෙස් දෙනවා වගේම ඔබට ගුරුවරයෙක් වශයෙන් ක්‍රියා කරන්නත් අවස්ථාවන් නිර්මාණය වේවි. ඔබගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කරොත් ඔබගේ ශරීරයේ වර්ධනය වෙන සාපේක්ෂව ඔබ තරමක් මහත් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට පැවති රෝගාබාධ වලින් වගේම ඔබේ දරුවන් සම්බන්ධ රෝගාබාධ, දරුපස් සම්බන්ධ රෝගාබාධ සහ සංකූලතා වලින් ඔබ නිරෝගීතාවයට ලක් වෙන කාලයක්. ඒවට විසඳුම් ලබා ගන්න කාලයක්. ඒ වගේම අධික රුධිර පීඩනය තිබෙන අය, තරබාරු අය සහ පෙනහළු ආශ්‍රිත රෝගාබාධ වලින් පෙළෙන අය ඒ සම්බන්ධයෙන් තරමක් ප්‍රවේශම් වෙන්න ඕන සහ ඒ හා සම්බන්ධ රෝගී තත්ත්වයන්ගෙන් නිරෝගී මිතුන ලග්න හිමියෙක් වුණත් ප්‍රවේශම් වීම ඉතාම වැදගත්. ඒ වගේම විදුලිය සම්බන්ධව කටයුතු කරන අය විදුලි අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න. ඒ වගේම මේ කාලේ තමන්ගේ නිවස බොහොම පිරිසිදුව පිළිවෙලට තබා ගැනීම ඔබ වෙත සුබ ශක්තියින් ආකර්ෂණය කර ගැනීමට ඉතාම වැදගත් වෙනවා. විශේෂයෙන්ම මේ සමස්ත ගුරු ග්‍රහමාරුව සහ මේ ආසන්න කාලයේදී සිදුවන රාහු කේතු සෙනසුරු ග්‍රහමාරුවන් මිතුන ලග්න හිමියන්ට ධර්ම යුද්ධයක් වැනි තත්ත්වයක් තමයි නිර්මාණය කරන්නේ. ඉතින් ඔබ දක්ෂ වෙන්න ඕන අධර්මයන්ගේ වැරදි දේවල් වල මායාවන්ට හසු වෙන්නේ නැතුව ධර්මයේ තුලින් ඔබ කරන හරි දේවල් තුලින් නිවැරදි පුරුදු තුලින් සාර්ථක වෙන්න. සාමාන්‍ය ලග්න භාවයේ සිටින ගුරු ග්‍රහතුමෝ ඔබගෙන් සාධනීය වෙනසක් අපේක්ෂා කරන ඔබගේ පෞරුෂයේ, චින්තන රටාවේ, ශාරීරිකව, අධ්‍යාපනිකව, රැකියාව, ඔබගේ සමාජ සම්බන්ධතා ආදී සමස්තයේ දියුණුවක් වෙනසක් ඔබ තුලින්ම අපේක්ෂා කරනවා. ඒ අතරතුර වැරදි දේවල් වලින් අධර්මයන්ගෙන් ලැබෙන මායාවන් වලට බොරු වලවල් වලට හසු වෙන්නේ නැතුව සිටින්න ඔබ දක්ෂ වෙන්න ඕන. විශේෂයෙන්ම මේ කාලේදී ඔබ ගොඩනගාගෙන සිටින ස්ථාවරයන් විනාශ කරගෙන ඒවයින් ඉවත් වෙලා ඉදිරියට යනවට වඩා මේ වෙලාවේ ඔබ ස්ථාරව සිටින තමන් සතු දේවල් වර්ධනය කරගන්න පුළුල් කරන්න ඔබ උත්සාහ කරන්න ඕන. ඒ වගේම හරි දේ හරි විදිහටත් වැරදි දේ වැරදි විදිහටත් දකින්න ඔබ දක්ෂ වෙන්න. කෙටි මාර්ග වලින් දියුණුව අපේක්ෂා කරන්න එපා. විශේෂයෙන් මේ කාලේදී ඒ වගේ මේ කාලේදී අතපසුවීම් වැරදීම් සිදු වෙන්න පුළුවන්. ඒවා ඒ වුණත් අඩුපාඩු මැද්දේ වුණත් ඔබ සතුටින් අධිෂ්ඨානශීලීව විශ්වාසයෙන් කටයුතු කරන්න. අන් අයගේ මතයන්ටත් විවෘත වෙන්න. ඔබ ඔළුවට අනවශ්‍ය බරක් ගන්න එපා. අතීතේවත් අනාගතේවත් ජීවත් වෙන්නේ නැතුව සංසුන්න මේ මොහොතේ ජීවත් වෙන්න. ඔබේ ස්ථාවරත්වය රැක ගන්න. ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන්න. සරලවම කිව්වොත් පරිණත වෙන්න. තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. විට මේ ගුරුමාරුව ඔබට අනිවාර්යයෙන්ම ධනය, ඥානය, ගෞරවය, සාර්ථකත්වය විශේෂයෙන්ම ලබා දෙවි. ඉතින් අදත් රැඳී සිටි ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශි ගමන තුල පිළිවෙලින් මොහොසිරස අද පුනාවාස යන නැකත් තුන තුල ගමන කටක ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල කියන්නේ 2025 මේ 14 ඉඳලා 2026 ජූනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි. කටක ලග්නයෙන් උපන් ඔබ මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසෙ වෙනකල් කාල සීමාව ඔබට ගත වුණ ආකාරය කොහොමද කියලා. මේ සමහර අත්දැකීම් ජීවිතයේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි තවත් අලුත් අත්දැකීම් සමගම. අටක රාශිය කියන්නේ ගුරු ග්‍රහතුමා උච්ච වෙන රාශිය. මේ අවස්ථාවේදී ගුරු ග්‍රහතුමා කටක ලග්න හිමියන්ගේ 6 වෙන්නාධිපති සහ 9 වෙන්නාධිපති ලෙස 12 වෙනි භාවයට පැමිණීමේ තමයි සිද්ධ වෙන්නේ. තුලින් මේ අවස්ථාවේ කටක ලග්න හිමියන්ට විපරීත රාජයෝගයක් ඇති වෙනවා. ගුරු ග්‍රහතුමා 12 වන්නට ඒ කියන්නේ ඊශාන දිශාවට පැමිණීමත් සමග මේ ඉදිරි කාලයේ කටක ලග්න හිමියන්ගේ ප්‍රතිරූපය බොහෝ විට වෙනස් වෙන කාලයක්. ඒක යහපතට වෙනස් වෙන විදිහට පරිවර්තනය කරගන්න ඔබ දක්ෂ වෙන්න. ඒ වගේම ඔබ මේ කාලයේදී තමන්ගේ අත්දැකීම් තුලින් පරිණත වෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම ඉදිරි වසර 3ක කාලය ඔබට ඊටමත් ජීවිතේ ඊටමත් තීරණාත්මක සහ
යහපත් විදිහට පරිවර්තනීය වෙනසක් වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ගුරු ග්‍රහතුමා ඊළඟ රාශි 3 මේ කියන්නේ මිථුන කටක සිංහ කියන රාශි 3 කියන්නේ ඔබේ 12 වෙනි පළවෙනි සහ දෙවැන්න තුල ඉදිරි වසර 3ක කාල සීමාව තුල සිදු කරන ගමන ඔබට ඊටාම විශේෂ වේවි යහපත් අයුරින්. ඉතින් කටක ලග්න හිමියන්ට මේ කාලේ සමහර වෙලාවට සියල්ල අතහැරලා දුර ඈතකට යන්න හිතෙනවා හෝ තමන්ගේ පදිංචි ස්ථානය తాවකාලිකව හරි වෙනස් කරන්න හේතු සකස් වෙනවා. ඒ තුලින් නමුත් ඔබට අලුත් චරිත අලුත් පරිසර තත්වයන් සමග ගනුදෙනු කරන්න ලැබෙනවා. ඒ තුලින් ඔබ දක්ෂ වුණොත් ඔබට යහපත් අවස්ථාවන් නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒ වගේ මේ කාලේ ඔබ ඕන වැඩක් බාර අරගෙන කරනවා. සමහර වෙලාවට නිහඬව සිටින්න, ඒ කියන්නේ තමන්ගේ පදිංචි ස්ථානය වෙනස් වුණත් තමන්ගේ නිවස තුල වුණත් නිහඬව සිටින්න ප්‍රිය කරන කාලයක්. ඒ අතරම අලුත් චරිත, ඒ කියන්නේ තමන්ගේ කම්ෆර්ට් සෝන් එක, ඒ කියන්නේ තමන්ට හුරු පුරුදු පරිසර රටාවෙන් අත්මිදිලා අලුත් චරිත අලුත් වටපිටාවන් සමග ගනුදෙනු කරන්න ලැබෙන කාලයක්. ඒ වගේ මේ කාලේ ටිකක් වියදම් අධික වුණත් ඔබ උත්සාහ කරනවා අර පිරිමැස්මෙන් කටයුතු කරන්න. සමහර වෙලාවට ඔබට ඉක්මන් කේන්ති යාමේ ස්වභාවයන් සමහර කාලවලදී මේ ඉදිරි වසර කාලය තුලදී සැලසෙනවා. ඒ අවස්ථාවේදී බොහොම සංසුන්ව බුද්ධිමත්ව කටයුතු කරන්න ඔබ දක්ෂ වෙන්න. ඒ වගේ මේ කාලේ ඔබට නිින්දෙදී තරමක් වැඩිපුර හීන පේන කාලයක් සහ විශේෂ හීනත් මේ කාලේදී ඔබට දකින්න ලැබේවි. මේ ආසන්න කාලයේදී සිදුණු රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් සමග සහ මේ ගුරු මහරුවත් සමග ඔබට ඔබේ ජීවිතයේ අනපේක්ෂිත ලැබීම්, රැකියාවල උසස් වීම, ව්‍යාපාරවල හදිසි ලැබීම්, දියුණු වීම අත්දකින්න ලැබේවි. විශේෂයෙන්ම අපි රාහු කේතු මාරුව, සෙනසුරු මාරුව සහ අනිත් විශේෂ ග්‍රහ මාරුන් ගැන ඉදිරි වීඩියෝ මාලාවක් කරනවා. ඒ නිසා මතක ඇතුව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. මේ ගත වෙන්නට නියමිත කාලයේ විදේශගත අයට ඊටාම සුබයි. ඒ වගේම විදේශ රැකියාවලට යාමටත් මේ කාලේ ඊටාම යහපත්. ඒ වගේම ඔබේ හිතවතුන්ගෙන් වෙන් වෙලා නැත්නම් තමන්ගේ සුවදායක පරිසරයෙන් තමන්ට හුරු පුරුදු පරිසරයෙන් වෙන් වෙලා දුර ඈත යන ගමන් තුලිනුත් ඔබට දියුණුව සලසා ගන්න පුළුවන් මේ කාලයේදී තමන්ට හුරු පුරුදු ස්ථානෙම ඉන්නවට වඩා. නමුත් රැකියා මාරු කිරීමේදී ඔබ විදේශගත කෙනෙක් වුණත් ලංකාවේ රැඳී සිටින කෙනෙක් වුණත් තමන්ගේ රැකියාව මාරු කිරීමේදී ඊටාම සැලකිලිමත් වන්න. ඒ වගේම ඔබ මේ කාලේ සමාජ සේවය කරන කෙනෙක් නම් සහ ඔබ නැත්නම් සමාජ සේවය කරොත් ඒ තුලින් ඔබට ගෞරවය සහ කීර්තිය සහ දියුණුව සහ අවස්ථාවන් ළඟා කරගන්නත් පුළුවන්. මේ කාලේදී ඔබේ මූල්‍යමය තත්ත්වය ගැන කතා කරොත් ඔබට වියදම් අධික වෙන කාලයක්. ඒ නිසා විශේෂයෙන්ම අර පිරිමැස්මෙන් කටයුතු කරන්න උත්සාහ කරන්න සහ ඔබට හැකි අයුරින් මුදල් ඉතුරු කරන්න ඔබ මේ කාලේදී උත්සාහ කරන්න ඕන. ඒ වගේම ඔබ මේ කාලේදී බොහෝ දුරට ලෝන් එකක්, ඒ කියන්නේ බැංකු ණයක් හෝ වෙනත් ආකාරයක ණයක් ගනීවි. විශේෂයෙන්ම නව දේපලක් මිලදී ගන්න හෝ නව නිවසක් ඉදි කරන්න වගේ කාරණාවකට. ඒ වගේම ඔබ පවුලේ අය වෙනුවෙන් විශාල වියදමක්, ඒ කියන්නේ පවුලේ තියෙන උත්සවයක් වෙනුවෙන් යම් වියදමක්, සැලකිය යුතු වියදමක් කරන්න ඔබ මේ කාලයේදී උත්සාහ ගනීවි. ඒ වගේම ඔබට මේ තාක් දුරට පැවති යම්කිසි රෝගාබාධ තත්ත්වයක් සුව කරගන්නත් ඔබ යම් ආකාරයක මුදල් වියදම් කිරීමක් මේ කාලයේදී සිදු කිරීමට බොහෝ දුරට ඉඩකඩ තියෙනවා. ඔය මම කියපු කාරණාවලින් යම්කිසි කාරණාවක් වෙනුවෙන් හෝ කාරණා කීපයක් සම්බන්ධයෙන් ඔබ තුලින් මුදල් වියදම් වීමට නියමිතයි. ඒ නිසා ඔබ ඉදිරි වසරක කාලය තුල තමන් මුදල් වියදම් කිරීම ගැන ඉතාම හොඳ සැලසුමක් සහිතව කටයුතු කරන්න සහ ඉදිරියේදී එන්නට නියමිත අනපේක්ෂිත වියදම් ගැනත් ඔබ ඉතාම හොඳින් සූදානම් වෙලා සිටින්න. ඔබට අනපේක්ෂිත ලැබීමුත් ලැබෙයි මේ කාලේ. ඒ වුණාට ඔබ හිතන්නේ නැති වෙලාවල් වල අනපේක්ෂිත වියදම් නිර්මාණය වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒ ගැන පෙර සූදානමින් සිටින්න. ඒ වගේම විදේශගත වීම තුලින් සහ විදේශ ආදායම් තුලින් Tamanට මෙතෙක් පැවති ණය
ගෙවා ගන්න ඔබට හැකියාව ලැබේවි. ඒ වගේම ඔබ අනිත් අය කියන දේවල් මත පදනම් වෙලා කරන්නට නියමිත ආයෝජනයන්ගෙන් සහ මුදල් වියදම් කිරීම වලින් මේ කාලෙදි විශේෂයෙන් ප්‍රවේශම් වන්න. එහෙම කරනවා නම් ඒ ගැන ඉතාම හොඳින් සොයා බලා පමණක් කටයුතු කරන්න. ඒ වගේම ඔබ මේ කාලෙදී යම්කිසි ආකාරයකට ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක්, ඒ කියන්නේ ජීවිත රක්ෂණ හෝ දේපල රක්ෂණ සම්බන්ධ කාරණාවකට නැඹුරු වෙන්නත් ඉඩ තියෙනවා. ඒක ඔබට යහපත් වේවි. මොකද ඔබට හදිසියේ ඇති වෙන්නට නියමිත යම්කිසි පාඩුවක් හෝ අලාභයක් ඔබට ආවරණය කරගන්න එයින් යහපතක් සැලසේවි. එයින් කොහොමත් අයහපතක් වෙන්නේ නැහැ. ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් මේ කාලය ඊටාම හිතකරයි ඔබේ අධ්‍යාපන කටයුතු වලට. ඒ වගේම විදේශගත අධ්‍යාපනයට සහ තමන්ගේ නිවසින් දුර බැහැර ප්‍රදේශයන් වල ඉඳලා කරන අධ්‍යාපන කටයුතු වලට ඔබට මේ කාලය යහපත්. ඒ වගේම ඔබ මේ කාලයේදී ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට, গুপ্ত ශාස්ත්‍රයන් ප්‍රගුණ කරන්න නැඹුරු වෙනවා සහ ඒ වගේම ඔබට යහපතක් සැලසේවි. ඒ නිසා ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න. ඔබේ සම්බන්ධතා, ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ කාලේදී ඔබේ ගැන ඉතාම සැලකිලිමත් වෙන්න ඕන කාලයක්. විශේෂයෙන්ම ඔබට මේ කාලේදී මම කලින් කිව්වත් වගේ පවුලේ අයගෙන් තමන්ගේ හුරු පුරුදු පරිසරයෙන් දුරස් වීම ඇති වෙන්න පුළුවන්. තමන්ගේ පදිංචි ස්ථානය වෙනස් වීම තුලිනුත් ඒ කාරණාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබට මේ කාලේදී තමන්ගේ ආදර සම්බන්ධතා සහ විවාහය පිළිබඳ කලකිරීම ඇති කරන කාලයක්. ඒ වගේම යම් හිතමනාපකම් ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේම ඔබ මේ කාලෙදි තමන්ගේ අතීත මතකයන් තුල, ඒ කියන්නේ තමන්ට මීට කලින් තිබුණ ආදර සම්බන්ධතා හෝ ඒ සාපේක්ෂව ඒ දේවල් ගැන සිතමින් තමන්ගේ වර්තමාන තත්ත්වය සහ අතීතය පිළිබඳව සාපේක්ෂව කම්පෙයා කරමින්, ඒ කියන්නේ සංසන්දනය කරමින් හිතමින් කාලය ගත කරන්න උත්සාහ කරන කාලයක්. මේ කාලය తాවකාලිකයි. ඒ නිසා ඔබ තමන්ගේ පවතින බැඳීම් යහපත් නම් මේවා බොහොම ප්‍රවේශමෙන් රැකගෙන කටයුතු කරන්න, බුද්ධිමත් වෙන්න. ඒ වගේම තමන්ගේ දරුවන්ව සහ පවුලේ අයව ලෙඩ දුක් වලින් මේ කාලෙදී ප්‍රවේශම් කරගන්න, උන්ට අවවාද කරන්න. මොකද ඒ වගේ කාරණා තුලිනුත් ඔබට අනවශ්‍ය අනපේක්ෂිත වියදම් සකස් වෙන්න ඉඩ තියෙනවා සහ අමතර වගකීම් සකස් වෙන්න ඉඩ තියෙනවා. පෙර සූදානම කෝකටත් හොඳයි. අපි සෞඛ්‍ය ගැන කතා කරොත් මේ කාලේදී ඔබ තරමක් විශේෂයෙන් ඒ පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන. විශේෂයෙන් බෝ නොවන රෝග සම්බන්ධයෙන්, ඒ කියන්නේ ඔබට ඇලර්ජිස්, ඒ කියන්නේ ආසාත්මිකතා තියෙනවා නම් ආහාර පාන වලින්, සුරතල් සතුන්ගෙන් වෙන්න පුළුවන්, පැලෑටි වලින්, කුමීන්ගෙන්, නැත්නම් රසායන ද්‍රව්‍ය වලින්, ඒ වගේ කාරණා වලින් ඔබට ආසාත්මිකතා ඇති වෙන්න පුළුවන් නම් ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. මොකද මේ කාලේදී ඇතිවෙන කවර හෝ බෝ නොවන රෝග තත්ත්වයක් ඔබට යම් කිසි දීර්ඝකාලීනව අපහසුතාවයන් ගෙන දෙන්න පුළුවන්. ඒ වගේම ඔබ ගින්දර, විදුලිය, එක්ස්රේ වගේ විකිරණශීලී ද්‍රව්‍ය, ගෑස් වගේ දේවල් සමග ගනුදෙනු කරන කෙනෙක් නම් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබේ උගුර, කනනාසය, ඔබේ තයිරොයිඩ් ග්‍රන්ථිය සම්බන්ධ රෝග තත්ත්වයන්ගෙන් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේ මේ කාලේ ඔබේ මුහුණේ කැලල් සහ මුහුණේ ආසාත්මිකතා, සමහරට කුරුලෑ වගේ තත්ත්වයන් උනත් වැඩිපුර ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කලින්ම ඒ ගැන සූදානම් වෙන්න, ඒ සඳහා සුදුසු ක්‍රියාමාර්ග අනුගමනය කරන්න. ඒ වගේම ඔබ ඊටාම වැදගත් මේ කාලේදී සෞඛ්‍ය ආරක්ෂිත ස්වභාවික ආහාර රටාවක් අනුගමනය කිරීම. ඒ වගේම තව දෙයක්, විශේෂයෙන්ම ඔබ වාහන අනතුරු වලින්, ඔබ වාහනයක් ඩ්‍රයිව් කරන් ගියත්, ඔබ පාරේ ඇවිදන් ගියත්, සමහරට ඔබේ වරදක් නැති වෙන්නත් පුළුවන්. වෙන කෙනෙක්ගේ වරදක් තුලින් හෝ වාහන අනතුරු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කාරණේදී ඊටාම සැලකිලිමත් වෙන්න. ඔබ කටකලක් නිහිමියෙක් නම් ඔබ සැලකිලිමත් වෙන්න. නැත්නම් ඔබ මේක අහන ඔබේ පවුලේ කෙනෙක් හෝ සමීපත මේ කටකලක් නිහිමියෙක් නම් ඔවුන්ට මේ ගැන අවවාද කරලා ඔවුන් මේ කාරණේදී ආරක්ෂා කරගන්න. සරලවම කිව්වොත් ඔබ සැලකිලිමත් නොවුනොත් මේ කාලෙදී ශල්‍ය කර්ම වුණත්, තුවාලයක් වුණත් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මේ කාලෙදී පුංචි තුවාලයක්වත් කරගන්නේ නැතුව බොහොම ප්‍රවේශමෙන් කටයුතු කරන්න. කොහොමත් අවදානම් වැඩවලට මේ කාලෙදී සම්බන්ධ වෙන්න එපා. ඒ වගේම මේ කාලෙදී ඔබ අනවශ්‍ය ලෙස අනිත් අයගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න එපා. ඒකට සුදුසු කාලයක් නෙමෙයි මේ. ඒ වගේම ඔබට අනවශ්‍ය ප්‍රශ්න ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම ඔබේ අත්‍යවශ්‍ය ලිය කියවිලි, ඒ කියන්නේ මම කලින් කිව්වත් වගේ ඔබට හදිසි විදේශ සංචාර වගේ දේවල් සූදානම් වෙන්න පුළුවන්.
ඒ වගේම ඔබ ඒ වගේ දේවල් වලට අවශ්‍ය ඔබේ පාස්පෝර්ට්ස් වෙන්න පුළුවන්, අදාළ අපි හිතමු ඔබේ උපැන්න සහතිකේ ඉංග්‍රීසි පරිවර්තන වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔබ කලින් ලෑස්ති කරලා තියාගන්න. ඔබට හදිසි හොඳ අවස්ථාවක් ලැබුණොත් ඔබට විදේශගත වෙන්න හෝ ඔබට යම් යම් රැකියා ස්ථාන වලට අයදුම් කරන්න ඒක ඉතාම පහසුවක් වෙයි. ඒ වගේම ඔබ මේ කාලෙදී නීතිමය ප්‍රශ්නයන් නැති විය හැකි ආකාරයන්ගෙන් ප්‍රවේශම් වෙන්නේ. කියන ඔබ වාහනය ඩ්‍රයිව් කරනවා නම් ඔබ ඒකට අවශ්‍ය ඔබේ ඩ්‍රයිවිං ලයිසන්, ඉන්ෂුරන්ස් වගේ දේවල් ලෑස්ති කරගෙන යන්න. මොකද ඔබට මේ කාලෙදී ඔබ තුලින් වෙන වැරද්දක් හෝ ඔබ සම්බන්ධ වෙන කෙනෙක් කරහා හෝ ඔබට නීතිමය ප්‍රශ්නයන් සතුරු බලපෑම් ඇති වෙන්න පුළුවන් අවදානමක් තියෙනවා. ඒ වගේම මේ කාලෙදී ඔබ ඔබේ පෞද්ගලික රහස් අන් අයට හෙළිදරව් කිරීමෙන් වළකින්න. මොකද ඒක ඔබට ආපිට අයහපතක් ගෙන දෙන්න, ඔබ අපහසුතාවයට ලක් වෙන්න වටපිටාවන් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම මේ කාලෙදී ඔබ විශේෂයෙන් ඔබේ යහපත පිණිස කටයුතු කරන වැඩිහිටියන්ගේ උපදෙස් වලට ඇහුම්කන් දෙන්න. ඒ වගේම මම කලින් කිව්වත් වගේ ඔබ මේ කාලෙදී ආධ්‍යාත්මික ගවේෂණයන්ට නැඹුරු වෙයි. ඒ නිසා භාවනා කටයුතු වගේ දේවල් ප්‍රගුණ කරන්න, ආධ්‍යාත්මික දියුණුව වඩා වර්ධනය කරගන්න. මොකද මේ කාලෙදී ඔබ කරන යහපත් දේවල් ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව ඉක්මන් ප්‍රතිඵල ගෙන දෙනවා. ඒ වගේම ඔබ මේ කාලයේදී යම් කිසි අයහපත් දෙයක් කරොත් ඒකත් වැඩි කාලයක් නොගොසින්ම ඔබට ආපිට අයහපත් ප්‍රතිඵල ගෙන දෙනවා. ඔබ ඒ කාරණාව ඔළුවේ තියාගෙන ඔබේ සියලු කටයුතු සිද්ධ කරන්න. ඒ වගේම කොහොමත් ඔබට අමතර වියදම් සූදානම් වෙන මේ කාලේදී ඔබ කරන වියදම් යහපත් දේවල් වලට, ඒ කියන්නේ උදව් අවශ්‍යයට උදව් කරන්න. ඒ වගේම ඔබට මේ කාලේදී වන්දනාගමන්, පින්කම් වගේ දේවල් වලට සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙවි. ඒවටත් ආයෝජනය කරන්න, වියදම් කරන්න. ඒ වගේම ඔබ මොන දේ කළත් ඔබ හොඳ මූල්‍යමය සැලසුමක් තියාගෙන ඒ මූල්‍යමය සැලසුමින් පිටට නොයා ඔබේ කටයුතු සිද්ධ කරන්න. විශේෂයෙන්ම තමන්ගේ අතින් අතීතයේ සිදුණු වැරදි සහ තමන්ගේ මේ වෙලාවේ පවතින වැරදි නිවැරදි කරගන්න මේ අවස්ථාව, මේ ඉදිරි වසරක කාල සීමාව පාවිච්චි කරන්න. ඔබ බුද්ධිමත් වුණොත්, ඔබ දක්ෂ වුණොත්, ඔබ යහපත් වුණොත් මේ ගුරුමාරුව අතිශයින්ම සුබ කරගන්න ඔබට ඊටාම හොඳ අවස්ථාවක් තියෙනවා. අපි හැමදාම කියනවත් වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. රැඳී සිටි ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයක් සමග එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුවසිරස අද පුනාවාස යන නැකත් තුල ගමන සිංහ ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුල, කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා වෙනකල් කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික ඥානය සහ සේවා අත්දැකීම් යොදාගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි. සිංහ ලග්නයෙන් උපන් ඔබ හොඳට මතක් කරලා බලන්න මීට වසර 12කට කලින්, ඒ කියන්නේ 2013 ජූනි මාසේ ඉඳලා 2014 ජූනි මාසේ වෙනකල් කාලේ ඔබට ගතුනේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ඔබට ජීවිතේ ආයමත් වටයකින් අත්දකින්න ලැබෙවි, අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ඔබේ පස්වැන්නාධිපති සහ අටවැන්නාධිපති ලෙස 11 වන්නට, ඒ කියන්නේ ඊශාන දිශාවට තමයි පැමිණෙන්නේ. ඊශාන වැනි සුබ දිශාවක ගුරු වැනි සුබ ග්‍රහයෙක් බලවත් වීම සිංහ ලග්නයෙන් උපන් ඔබට ඊටාම සුබයි. විශේෂයෙන්ම මේ කාලයේදී කාලයක් තිස්සේ ඔබේ හිතේ තිබුණු සමහර බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වෙනවා, ඔබට අත්දකින්න පුළුවන් වෙයි. ඒ වගේම ඔබට මේ කාලේදී හොඳ උපායශීලීත්වයක්, ඊවක්, දක්ෂභාවයක් ඇති වෙනවා. නමුත් ඔබ මේ කාලේදී විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න විශේෂ හේතුවක් නැතුව ඔබ තුලින්ම ඔබ විසින්ම ඇති කරගන්න අනවශ්‍ය මානසික පීඩන සම්බන්ධයෙන් ඒක ඔබේ හිතේ සතුට පවත්වා ගන්න විශේෂයෙන්ම වැදගත් වේවි. මේ කාලේදී සෙනසුරු වටේ ගමන් කිරීම සහ රාහු කේතුගේ ග්‍රහ මාරුවත් සමග යම් යම් විපරීත තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් වුණත් මේ ගුරු ඔබේ 11 වෙනිට පැමිණීම ඔබේ යහපත පිණිස හේතු වෙයි. ඔබ ඒ සඳහා දක්ෂ වුණොත් අපි විශේෂයෙන්ම රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ අනිත් ග්‍රහ මාරුන් ගැන විශේෂ සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඉදිරියේදී කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. මේ කාල සීමාව ඔබේ මහන්සියෙන් ඔබ දියුණු වෙන කාල සීමාවක් විදියට හඳුන්වන්න පුළුවන්. කලින් කිව්වත් වගේ ඔබට මේ කාලේදී හොඳ ව්‍යාපාරික ඥානයක් ඇති වෙනවා. ඉතින් අතරමැදි වෙළඳ ගනුදෙනු කරන අයට මේ කාලේ ඉතා හොඳින් මුදල් උපයන්න පුළුවන්.
ඔබට හොඳ ඉවක් ඇති වෙනවා. ඒ ඉව ඉතා හොඳින් භාවිතා කරන්න ඔබේ ව්‍යාපාරික කටයුතු සහ වෘත්තිමය කටයුතු වලට. ඒ වගේම ෂෙයා මාකට් එකේ කියන්නේ කොටස් වෙළඳපොළ සමග ගනුදෙනු කරන අය, ඉන්වෙස්ටර්ස්ලා කියන්නේ මුදල් සහ තමන්ගේ සම්පත් ආයෝජනය කරන අයට මේ කාලෙදී ඉතා හොඳින් ලාභ ලබන්න පුළුවන්. ඒ වගේම විදේශගත ව්‍යාපාර අවස්ථාවන්ට සහ ගනුදෙනු වලටත් මේ කාලේ ඉතාම යහපත්. ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතු කාරණාවක් තමයි හවුල් කටයුතු. හවුල් කටයුතු වලදී ඔබ ඉතාම හොඳින් ප්‍රවේශම් වෙන්න ඕන. මේ කාලෙදී රැවටීම් සහ අනවශ්‍ය දෝෂාරෝපණ ඔබට ඇති වෙන්නත් ඉඩක් සකස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ සමාජ සේවකයෙක් නම් නැත්නම් දේශපාලකයෙක් නම් මේ කාලෙදී ඔබට කීර්තිය සහ සාර්ථකත්වය උපය ගන්න පුළුවන්. ඒ වගේ මේ කාලෙදී ඔබේ ආදායම් මාර්ග උපයන මූලාශ්‍රය කියන ඔබේ රැකියාවේ ව්‍යාපාරයේ හෝ අදාළ මූලාශ්‍රය හදිසි අනපේක්ෂිත වෙනස්කම් වෙන්න පුළුවන්. ඒ තුලින් ඔබට තවත් ආදායම් උපය ගන්න මාර්ග නිර්මාණය වෙනවා මේ කාලෙදී දකින්න පුළුවන්. ඒ වගේම මැණික් සම්බන්ධ ව්‍යාපාර, මැණික් පතල් සම්බන්ධ කටයුතු කරන අයට ඒ වගේ ඉහළ ලාභ ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් මේ කාලෙදී. ඒ වගේම ඔබට ඔබගේ බිරිඳගේ හෝ ස්වාමියාගේ රැකියාව ගැන, ආදායම් මාර්ගයන් ගැන, දියුණුව ගැන ඉතා හොඳ ආරංචියක් අහන්න ලැබේ. ඒ වගේම ඔබට මේ කාලේදී ඔබේ බිරිඳගේ හෝ සැමියාගේ පාර්ශවයේ අය සමග, ඥාතීන් සමග ව්‍යාපාර කටයුත්තක් හෝ මුදල් ගනුදෙනු ආයෝජන සම්බන්ධ කටයුත්තක් කරන්නත් අවස්ථාව සැලසෙන්න ඉඩක් සකස් වෙනවා. ඒ මොන දේ කොහොම වුණත් මේ කාලෙදී නිසි සොයා බැලීමකින් තොරව ඔබේ මුදල්, කාලය, සම්පත් කිසිම දෙයක් වෙනුවෙන් ආයෝජනය කරන්න එපා. ඔබ එහෙම කරනවා නම් ඉතාම හොඳ සොයා බැලීමකින්, සැලසුමකින් පසුව ඒ දේ කරන්න. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් විශේෂයෙන් පාසල් අධ්‍යාපනය හදාරන අයට මේ කාලේ විශේෂ තරඟ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්. උසස් අධ්‍යාපනයටත් ඉතාම හොඳයි. ඒ වගේම ඔබ සිංහ ලග්න හිමියෙක් නම් ඔබේ දරුවන්ගේ අධ්‍යාපනයටත් මේ කාලේ ඉතාම හොඳයි කියලා කියන්න ඕන. ඔබට මේ කාලේ තමන්ගේ දරුවෝ නිසා, දරුවන්ගේ ජයග්‍රහණ නිසා ආඩම්බර වෙන්න පුළුවන් කාලයක් නිර්මාණය වෙනවා. අපි ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ කාල සීමාවේදී ඔබට ඔබේ සමාජ තලයෙන්, ඔබේ ජාතිය, ආගම, හුරුපුරුදු වටපිටාවන්ගේ වෙනස් චරිත ආශ්‍රය කරන්න ලැබෙනවා. ඒ තුලින්ම ඔබට විවාහ යෝජනා සකස් වෙන්න පුළුවන්. සමහර විට ඔබේ ජාතියෙන්, ආගමෙන් වෙනස් කෙනෙක් නැත්නම් විදේශිකයෙක් නැත්නම් සැලකිය යුතු වයස් පරතරයක් තියෙන කෙනෙක් සමග ඔබට විවාහ වීමේ අවස්ථා නිර්මාණය වෙන්න පුළුවන් මේ කාලයේදී. ඔබ ඇති කරගන්න ආදර සම්බන්ධතා සම්බන්ධෙනුත් තත්ත්වය ඒ විදිහමයි. ඒ වගේම ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබ මේ කාලයේදී අපි සාමාන්‍ය ව්‍යවහාරයේ භාෂාවෙන් කිව්වොත් අසම්මත සම්බන්ධතා ඇති කර ගැනීමේ නැඹුරුවක් තියෙනවා. ඒක ඔබට යහපත පිණිස සකස් වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබ මේ කාලෙදී තමන්ගේ ආදරවන්තයට හෝ ආදරවන්තියට, බිරිඳට හෝ සැමියාට නීති දාන්න පෙළඹෙන කාලයක්. ඒ වගේම ඒ අය ගැන අනවශ්‍ය සැක සංකා ඇති කරගන්න පුළුවන් කාලයක්. ඒ වගේම ඔබේ වැඩ කටයුතුත් එක්ක ඔවුන්ව මගහැරෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඔබ ඊටාම සමබරව, බුද්ධිමත්ව සහ විශේෂයෙන් පරිණතව මේ කාල සීමාව ඔබේ බැඳීම් ගැන, ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කටයුතු කරන්න ඕන කාලයක්. ඒ වගේම මේ කාලේදී ඔබට ඇතිවන ආදර සම්බන්ධතා හෝ විවාහය වුණත් හදිසියේ ඇතිවන තත්වයන් කියලාත් කියන්න පුළුවන්. ඒ වගේම ඔබ දරුවෝ බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් ඔබට වඩා යහපත් දරුවෝපත් සිදු වෙන්න වටපිටාවක් මේ කාලෙදී නිර්මාණය වෙනවා. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඔබ විශේෂයෙන් මේ කාලේ අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න, ඒ වගේම ඔබ හොඳ නිින්දක් සහ විධිමත් දිනචර්යාවක් ඇති කරගන්න කටයුතු කරන්න ඕන. වෙලාවට නිදා ගන්න සහ වෙලාවට අවදි වෙන්න. ඒ වගේම විශේෂයෙන්ම සෞඛ්‍යමත් ස්වභාවික ආහාර රටාවක් ඇති කර ගැනීමත් මේ කාලෙදී ඔබට විශේෂයෙන් වැදගත් වේවි. විශේෂයෙන්ම උපදේශක් විදිහට ඔබට කියන්න ඕන මේ කාලෙදී ඔබ කිසිම හේතුවක් නිසා, විශේෂ සාධාරණ හේතුවක් නැති අනවශ්‍ය බිය, සැක, සංකා කිසිම දෙයක් ගැන නැති කරගන්න එපා. විශ්වාසයෙන් කටයුතු කරන්න. ඒ වගේම විශේෂ පදනමක් නැති අසීමාන්තික බලාපොරොත්තු ඇති කරගන්නේ නැතුව තමන්ගේ සැලසුම් වලට තමන්ගේ අරමුණ දිහා බලාගෙන ක්‍රියාත්මක වෙන්න, ප්‍රායෝගික වෙන්න. ඒ වගේම තමන්ට සමහර වෙලාවට ඇති වෙන්න පුළුවන් පාළුව, තනිකම්, කාංසාව වගේ හැඟීම් තුල හිර වෙන්න යන්න එපා. මම කලින් කිව්වත් වගේ දවසේ පැය 24ට විධිමත් දිනචර්යාවක් ඇති කරගන්න කියලාත් විශේෂයෙන් කියන්නේ. ඒකත්
ඒකත් එක හේතුවක්. ඒ වගේම ඔබ මේ කාලෙදී අසීමාන්තික විදිහට සැලසුම් කර සිටීම සහ ඔබේ සැලසුම් හදිසියෙම වෙනස් කිරීම කියන කාරණාවේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම ඔබට මේ කාලෙදී හොඳ චරිත ඔබට උපදෙසක් ගන්න පුළුවන් පරිණත චරිත මුණ ගැසේවි. ගුරු 11 රැඳී සිටීම සහ අනිත් ග්‍රහ පීඨීම් සමග ඒ චරිත වලින් ඔබේ පෞරුෂත්වයට සහ ජීවිතයට යහපත් බලපෑම් ඇති වේවි. ඒ නිසා සමහර වෙලාවට සිංහ ලග්න හිමියන් සතුව ස්වභාවයෙන්ම පවතින ආඩම්බරකාරී බව පැත්තකින් තියලා නිහතමානී වෙලා ඒ ලැබෙන අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගන්න එක ඔබේ යහපත පිණිස හේතු වෙවි විශේෂයෙන්ම. ඒ වගේම විශේෂයෙන්ම මේ කාලේදී ඔබ අන් අයගේ මතයන්ට අන් අයගේ බලපෑම් වලට අනවශ්‍ය විදිහට යට වෙන්න එපා, ස්වාධීන වෙන්න. ඔබට සුදුසුයි කියලා හිතෙන පරිණත චරිතයක් මුණ ගැහුණාට පස්සේ ඒගොල්ලන්ගේ උපදෙස් පිළිගත්තට කමක් නැහැ, ඒක ඔබේ යහපතට හේතු වෙයි. ආශ්‍රය කරන චරිතයක් උනත් ගන්න තීරණයක් තුළ උනත් හරි තෝරා ගැනීම, හරි සිලෙක්ෂන්ස් සිද්ධ කරන්න. ඒක විශේෂයෙන්ම කියන්න ඕන සිංහ ලග්න හිමියන්ට. ඒ වගේම ඔබ මේ කාලෙදී උපයන මුදල් වලින් සුළු කොටසක් හෝ පරිත්‍යාගයන්ට ආධ්‍යාත්මික කටයුතු වලට යොමු කරවන්න. ඒකෙන් ඔබ බලාපොරොත්තු වෙනවටත් වඩා ඉතා ඉහළ ලාභයන් ඔබට අපිට සකස් වේවි. ඉතින් මම හැමදාමත් මතක් කරනවා වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. මායා ගුරුකුලයක් සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වෙන ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි, අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුවසිරස අද පුනවාස යන නැකත් තුන තුල ගුරු ග්‍රහතුමාගේ ගමන කන්‍යා ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුල, කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා වන කාලය ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ සේවා අත්දැකීම් සහ පාරම්පරික දැනුම යොදාගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි, ඔබ හොඳින් කල්පනා කරලා මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ කලින්, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න ලැබේවි, අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ 4 වෙන්නාධිපති සහ 7 වෙන්නාධිපති ලෙස ඔබේ 10 වෙන්නට උතුරු දිශාවට අපි කියනවා ආලෝක මුදුන කියලා. ඉතින් උතුරු දිශාවට තමයි ගුරු ග්‍රහතුමා පැමිණෙන්නේ. ඒක කන්‍යා ලග්න හිමියන්ට ඉතාම සුබයි. ඒකට ඔබේ ප්‍රබලව ඉන්න ශනි ග්‍රහමාරුව, රාහු කේතු මාරුව, ඒ ආසන්න කාලේ සිදුවුණු ඒ ග්‍රහමාරුව විශේෂයෙන් හේතු වෙනවා. ඒ සෙනසුරු මාරුව, රාහු කේතු ග්‍රහමාරුව සහ අනිත් විශේෂ ග්‍රහමාරුන් සහ ඒ ආසන්න තත්ත්වයන් ගැන අපි ඉදිරි වීඩියෝ මාලාවකින් සවිස්තරාත්මකව කතා කරනවා. ඒ නිසා අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම වැදගත් වේ. විශේෂයෙන් මේ කාලේදී ඔබේ එක තැන හිර වුණ මානසික ස්වභාවයක් පහුගිය කාලේ තිබුණා නම් ඒ ස්වභාවය ඉක්මනින්ම තුරන් වෙලා යයි. ඒ වගේම ඔබ තුලින් ඔබේ නායකත්ව ගති ගුණ, සංවිධාන ශක්තිය කැපී පෙනෙන කාලයක්. ඒ වගේම ඔබට එන අභියෝගයන්ට ඉතාම නිර්භීතව සහ උපක්‍රමශීලීව මුහුණ දීලා ජය ගන්න කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ ඉවසීමේ ස්වභාවය වගේම පරිණත භාවයත් වර්ධනය වෙන කාලයක්. ඒ කියන්නේ ඔබ තරුණ කෙනෙක් වුණත් ඔබේ වයසට වඩා වැඩි පරිණත භාවයක් ඔබෙන් මේ කාලෙදී දකින්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලෙදී හරබරව අන් අයව ආකර්ෂණ වෙන ආකාරයට, අන් අය ඔබට අවනත වෙන ආකාරයට කතා බහ කරන්නත් දක්ෂ වෙනවා. ඒ වගේම මේ කාලෙදී පෞරාණික දේවල් වලට ප්‍රිය කිරීමේ නැඹුරුතාවයක් ඔබට ඇති වෙනවා. ඒ වගේම තවත් අපූර්ව දෙයක්, ඔබට විශේෂයෙන්ම බල්ලෙක් හරි පූසෙක් හරි හදන්න, බල්ලන්ට පූසන්ට ආදරය කරන්න, කරුණාව දක්වන්න විශේෂයෙන් හිතෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ රැකියාව සහ වෘත්තිමය කටයුතු ගැන කිව්වොත් ඔබේ සමාජ තත්ත්වය උසස් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ රැකියාවල උසස් වීම සහ නැත්නම් ඔබේ රැකියාව වඩා හොඳ රැකියාව වෙනුවෙන් වෙනස් වීම මේ කාලේ ඔබට අත්දකින්න ලැබේවි. ඒ වගේම නායකත්ව තනතුරු, කළමනාකාර තනතුරු, ව්‍යාපාර නායකත්වයන් දරන හොබවන චරිතවලට මේ කාලේ ඉතාම හොඳයි ගෞරවය, කීර්තිය, ආකර්ෂණය ඔවුන්ට ලැබෙනවා. ඒ වගේම ඔබට ඔබ යන තැන ඔබට තරඟයකින් තොරවම නායකත්වය පිළිගැනීම ලැබෙනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලේදී සාර්ථක වෙන්නේ සාධාරණ ලෙස උපයන යහපත් වෘත්තීන් තුලින් තමයි. ඒ තුලින් තමයි ඔබ ඒ ගෞරවය පිළිගැනීම ලබා ගන්න. ඒ වගේම විදේශගත රැකියාව කරන අයට සහ විදේශගත රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයටත් මේ කාලේ හොඳයි. විදේශගත රැකියාව පමණක් නෙමෙයි, ඔබ නව රැකියාවක් බලාපොරොත්තුෙන් සිටියා නම් ඒ රැකියාව වලට
ඉල්ලුම් කරන්න මේක ඉතාම සුදුසු කාලයක්. මොකද වෘත්තීමය කාරණා සම්බන්ධයෙන් ඔබේ ආදායම් මාර්ග සම්බන්ධයෙන් ඔබේ බලාපොරොත්තු ඉෂ්ට වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබේ රැකියා ස්ථානයේ මොන හරි ගැටලු තිබ්බනම් ඒ ගැටලු තුරන් වෙන කාලයක්. ඒ වගේම ඔබේ කාර්ය බහුලත්වය සහ වගකීම් වැඩි වෙන කාලයක්. ඉතින් ඒක එහෙම තමයි ඔබට ප්‍රොමෝෂන් එකක් උසස් වීමක් ලැබෙනවා නම් ඒකත් එක්කෙන වගකීම් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔබ ඒක කරන්න ඕන ඒ ප්‍රිවිලේජස් ඒ ප්‍රතිලාභයන් ලබා ගන්න නම්. ඒ වගේම කියන්න ඕන ඔබට මේ කාලේ ලැබෙන රැකියා ලැබෙන්නේ ගොඩක් වෙලාවට හදිසිය අනපේක්ෂිත විදිහට. ඒ වගේම ඔබට මේ කාලේදී රැකියාවක් ලැබෙද්දී එක වගේම හොඳයි කියලා හිතන රැකියා අවස්ථාවන් දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලැබෙන්න පුළුවන්. ඉතින් ඔබ ඊටාම හොඳ සොයා බැලීමකින් ඊටාම බුද්ධිමත්ව හිතලා තමයි ඔබේ තීරණය ගන්න ඕන. ආවට ගියාට ලොකුවට බරපතලව හිතන්න නැතුව තීරණ ගන්න එපා. ඊටාම හොඳින් හිතලා බලලා දෙකම එක වගේ හොඳයි කියලා හිතුණත් ඒක එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා වඩා හොඳම තීරණය ගන්න. ඒ වගේම රැකියා ස්ථානයේ තමන්ගේ පහළ නිලධාරීන් සමග ගැටලු ඇති කරගන්නත් එපා මේ කාලේදී. ඒ වගේම ඔබට නිවසේ සිට කරන්නට පුළුවන් වෘත්තිමය කටයුතු අපි කියන work from home ඒ වගේ රැකියා අවස්ථාවන් ඔබට මේ කාලේදී ලැබීමේ අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ක්‍රීඩා අංශයේ කටයුතු කරන අයටත් ඉහළ ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. වගේම නව නිර්මාණකරණයන් සිද්ධ කරන අයටත් මේක ඊටාම සුබ කාලයක්. ඒ වගේම ඔබට මේ කාලේදී විදේශයන්ගෙන් ආදායම් ලැබීමේ අවස්ථාවන් සකස් වෙනවා. ඔබ සමාජ මාධ්‍ය ක්‍රියාකාරිකයෙක් නම්, ඔබ විදේශගත අයට සේවා සපයන්නෙක් නම්, උපදේශන සේවා සපයන්නෙක් නම් ඔබට විදේශයන්ගෙන් මුදල් ලැබීමේ වැඩි ප්‍රවණතාවක් තියෙනවා. ඒ වගේම ඔබ මේ කාලේදී නව දේපළ මිලදී ගන්නට, නව නිවාස ඉදි කරන්නට පෙළඹෙන කාලයක්. වගේම නව නිවාස ඉඩම් වගේ නව දේපළ වල ආයෝජනය කරන්න ඔබ සූදානම් වෙනවා නම් ඔබට ඒවා ඉහළ ප්‍රතිලාභ ගෙන දෙන තත්ත්වයක් තියෙනවා. ඒ වගේම මේ කාලේ ඔබගේ මුල්‍යම ඉතිරි කිරීම වැඩි වෙන කාලයක්. ඔබට ඉතිරි කිරීමේ හැකියාව වැඩි වෙන කාලයක්. ඒ වගේම තමන්ට තිබුණු ණය ගෙවන්න ඔබ යොමු වෙන කාලයක්. වගේම ඔබට ඒ ණය පියවිය හැකි තත්ත්වයන් මේ කාලේදී ඇති වෙනවා. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් ඔබට ඔබේ අධ්‍යාපන කටයුතු ඉතාම පිළිවෙලකට ක්‍රමානුකූලව සම්පූර්ණ කරගන්නත් ඒ තුලින් ගෞරවය ලබා ගන්නත් මේ කාලේදී හැකි වෙනවා. ඔබ පාසල් මට්ටමේ ක්‍රීඩකයෙක් නම්, විශ්වවිද්‍යාල මට්ටමේ ක්‍රීඩකයෙක් නම් ඔබට ඉහළ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් මේ කාලේදී. ඒ වගේම ඔබට විදේශ අධ්‍යාපනයට හරි ලංකාවේ ඉඳගෙන ඔබ විදේශ විශ්වවිද්‍යාලයක් සමග සම්බන්ධ වෙලා කරන දුරස්ථ අධ්‍යාපන ක්‍රමයන් හරහා උන ඔබට උසස් අධ්‍යාපන අවස්ථාවන් නිර්මාණය වෙනවා, ජයග්‍රහණයන් නිර්මාණය වෙනවා. ඒ වගේම මම කලින් කිව්වත් වගේ නව නිර්මාණයන් සිදු කිරීමට වගේම ඔබ දේවල් උපකල්පනය කරලා හිතලා කරන ග්‍රන්ථකරණය වගේ කටයුතුත් විදේශ භාෂා ඉගෙනීමටත් මේ කාලය ඉතාම සුදුසු කාලයක්. ඒ වගේම කියන්න පුළුවන් මේ කාලේ ඔබේ නිවසට කලඑළියක් ලැබෙන කාලයක්. ඒ වගේම ඔබේ අවධානය ඔබේ නිවසට ලැබෙන කාලයක්. ඔබේ අධික කාර්ය බහුලත්වය තුළ උනත්. ඒ වගේම ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට මේ කාලේදී ටිකක් වෙනස් ආකාරයේ ආදර සම්බන්ධතාවයක් ඇති වෙන්න පුළුවන්. තමාට වඩා විශාල වයස් පරතරයක් තියෙන කෙනෙක්, නැත්නම් තමාට වඩා දුර බැහැර ප්‍රදේශයක ඉන්න කෙනෙක්, නැත්නම් වෙන රටක කෙනෙක් හෝ වෙන ජාතියක ආගමක කෙනෙක් සමග උනත් ඔබට ආදර සම්බන්ධතාවයන් ඇතිවීමේ සහ ඒවා විවාහයන් දක්වා ගොනු වීමේ අවස්ථාවන්, එහෙම නැඹුරුතාවයන් මේ කාලේදී නිර්මාණය වෙනවා. විශේෂයෙන් කියන්න ඕන ඔබේ ඥාතීන් නිසා ඔබේ පෞල් ජීවිතයේ ප්‍රශ්න ඇති කර ගැනීමෙන් වළකින්න ඔවුන්ව සීමාවකට ආශ්‍රය කරන්න ඔබ කටයුතු කරන්න ඕන. ඒ වගේම මේ කාලේදී ඔබේ ආදරවන්තයා හෝ ආදරවන්තිය, සැමියා හෝ බිරිඳ ඔබේ වෘත්තිමය සාර්ථකත්වයන් නිසා, ඔබේ සමාජ තත්ත්වයන්ගේ උසස් වීම නිසා ඔවුන් ඔබ නිසා සතුටටපත් වෙන කාලයක් විදියට මේ ගුරුමාරුව හඳුන්වන්න පුළුවන්. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරනවා නම් කාලයක් තිස්සේ ඔබට තිබුණු රෝගී තත්ත්වයන් මේ කාලේදී ඔබට සුව කර ගැනීමේ මාර්ගයන් සහ හැකියාව නිර්මාණය වෙනවා. ඒ වගේම පහුගිය කාලය තුල ඔබේ යම්කිසි කම්මැලි ස්වභාවයක්, වෙහෙසකර ස්වභාවයක් තිබුණා නම් ඒ තත්ත්වයත් මේ කාලයත් සමග තුරන් වෙලා යනවා. මේ කාලේදී ඔබ විශේෂයෙන් පරිස්සම් වෙන්න ඕන කුමි සතුන් නිසා ඔබ වෙන රෝගයන්ගෙන් සහ ආසාත්මිකතාවයන්ගෙන්, ඇලර්ජිස් වලින්. ඒ වගේම සමහර අයට ඔබේ උප්පත්ති රහ පීඨීම් අනුව මේ කාලේදී බල්ලන් සපා කෑම වගේ තත්ත්වයන් නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ ගැනත් ප්‍රවේශම් වෙන්න. ඒ සමගම ඔබේ බර වැඩිවීම, කොලෙස්ටරෝල්, ඔබේ දන හිසේ සහ කොන්දේ කැක්කුම් මේ
කාලෙදී ඇති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම සෞඛ්‍යමත් ආහාර රටාවක් මේ කාලේ අනුගමනය කිරීම කන්‍යා ලග්න හිමියන්ට ඉතාම ප්‍රයෝජනවත් වෙනවා. පොදුවේ ගත්තහම මේ ගුරු මාරුව ඔබට ඉතාම යහපත් කාලයක් කියලා කියන්න පුළුවන්. මග නැවතුණු කාර්යයන් යලි සාර්ථකව ආරම්භ කරන්න ලැබෙන කාලයක්. ඔබේ ආදායම් මාර්ග සහ වෘත්තීය ජීවිතයේ සාර්ථක වෙන කාලයක්. ඒ වගේම තරගකාරී අවස්ථාවන් වලින්, අභියෝගයන් වලින්, සතුරු කරදර වලින් ඔබට ජයග්‍රහණයක් ලැබෙන කාලයක්. ආධ්‍යාත්මික කටයුතු ප්‍රගුණ කර ගැනීමටත් මේ කාලය ඔබට විශේෂයෙන් යහපත් වෙනවා. තව දෙයක් විශේෂයෙන් උපදේශක් විදිහට මායා ගුරුකුලයෙන් ඔබ වෙත දන්වන්න ඕන. ඔබ මේ කාලයේදී කරන කාර්යයන් ගැන, ඔබ සම්පූර්ණ කරන කාර්යයන් ගැන ඔබ සෑහීමකටපත් වෙන්න සමහර වෙලාවට කන්‍යා ලග්න හිමියන්ගේ දකින්න ලැබෙන ස්වභාවික ලක්ෂණයක් තමයි වුන් පර්ෆෙක්ෂනිස්ට්ලා. කියන්නේ අර හැමදේම සර්ව සම්පූර්ණ විදිහටම තියනවා දකින්න කැමති. ඒ කියන්නේ දෙයක් කරත් සමහර වෙලාවට සම්පූර්ණ කරත් හරියට ඒ ගැන සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඒ කාරණාව ගැන ඔබ විශේෂයෙන් සැලකිලිමත් වන්න, සෑහීමකටපත් වෙන්න. ඒ වගේ මේ කාලේදී ඔබේ රැකියාව සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, වෙනත් කාරණාවන් ගැන සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඔබට එකවර එක වගේ අවස්ථාවන් දෙකක් හෝ කීපයක් ලැබෙන මොන තීරණේද හරියට ගන්නේ, මොන තෝරා ගැනීමද කරන්න ඕන කියලා හරියටම හිතාගන්න බැරි අවස්ථාවන්. ඒ නිසා ඔබ ගන්න හැම තීරණයක්ම ඉතාම හොඳින් සිතා බලා, දූරදර්ශීව සිතා බලා පරිණතව ගන්න. ඒක ඔබේ යහපත පිණිස හේතු වෙයි. ඒ වගේම නිවැරදි දේවල් කරන්න, ධාර්මික වෙන්න, පරිණත වෙන්න. ඔබට මොනවා හරි බාධාවක් තියෙනවා නම් ඔබේ යහපත් චර්යාවන් නිසා, ගුරු නියෝජනය කරන යහපත් චර්යාවන් නිසා ඔබේ බාධාවන් වළක්වගෙන ඔබට මේ දෛවීයව ලැබිලා තියෙන සුබ අවස්ථාවෙන් ඔබේ අරමුණු කරා යන්න පුළුවන්. ඒ නිසා අපි හැමදාමත් කියන වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති චරිතයක් වෙන්න මායා ගුරුකුලය සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.